ආයුබෝවන් හැමෝටම FIFA World Cup 2026 වුණ දැන් ලෝකෙටම තදින්ම ගහලා තියෙන්නේ. ඉතින් සිංගප්පූරුවේ ඉන්න ඔයාට කිසිම මුදලක් ගෙවන්නේ නැතුව යාළුවෝ එක්ක සෙට් වෙලා ලොකුම ස්ක්‍රීන් එකකින් සුපර් HD ක්වොලිටියෙන් ලෝක කුසලාන මැච් බලන්න සුපිරිම තැනක් ගැන කියන්නයි මම අද ආවේ. මම මේ ඉන්නේ චැන්ගි එයාපෝට් එකේ ටර්මිනල් 3 බේස්මන්ට් 2 එකේ. මෙන්න මෙතන ජූනි 11 වෙනිදා ඉඳන් ජූලි 20 වෙනිදා වෙනකන් ලෝක කුසලානේ හැම මැච් එකක්ම ලයිව් පෙන්නනවා. ගොඩක් අය හිතන්නේ එයාපෝට් එක ඇතුළට මැච් බලන්න යන්න ටිකට් එකක් ගන්න ඕන කියලා. නමුත් මේක තියෙන්නේ පබ්ලික් ඒරියා එකේ. ඒ කියන්නේ එයාපෝට් එකට යන ඕනෑම කෙනෙක්ට මෙතනට ඇවිත් නොමිලේම මැච් එක බලන්න පුළුවන්. විශේෂයෙන්ම රෑ තිස්සේ පැවැත්වෙන මැච් බලන අයට බඩගිනි වුණොත් මේ අවට පැය 24ම ඇරලා තියෙන කෑම කඩවල් සහ විශේෂ ෆුඩ් ඔෆර්ස් වගේකුත් ලෑස්ති කරලා තියෙන්නේ. මැච් බලන එක විතරක් නෙමෙයි, මෙතන තවත් සුපිරි වැඩ තියෙනවා. ඒ තමයි ෆුට්බෝල් චැම්පියන් ට්‍රයල්. මෙතන තියෙන සරල ප්‍රශ්න වලට උත්තර දුන්නොත් සහ සෙල්ලම් වලට සහභාගි වුණොත් ඔයාලට සිංගප්පූරු ඩොලර් 50කට වඩා වටිනා ෂොපින් සහ ඩයිනින් වවුචර් තෑගි දිනා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මේ ට්‍රයල් එක ඉවර කරන අයට ජුවෙල් එකේ කැනොපි පාක් එකේ තියෙන බවුන්සින් නෙට් එකට යන්න ෆ්‍රී ටිකට් හම්බ වෙනවා. ඉතින් මේ දවස්වල වීකෙන්ඩ් එකේ යාළුවෝ එක්ක හරි පවුලේ අය එක්ක හරි වෙනස්ම විදිහේ ඉලෙක්ට්‍රික් ඇට්මොස්ෆියර් එකක් අත්විඳින්න චැන්ගි එයාපෝට් ටර්මිනල් 3 එකට එන්න අමතක කරන්න එපා. ජූලි 20 වෙනකම් මේක තියෙනවා. ඔයාලත් චැන්ගි ගිහින් මෙතන මැච් එක බැලුවා නම් ඒ අත්දැකීම කොහොමද කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. මේ වගේ අලුත්ම තොරතුරු සහ ලයිෆ්ස්ටයිල් වීඩියෝ දිගටම බලන්න මගේ චැනල් එකත් එක්ක එකතු වෙන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාට සුබ දවසක්.